ලස්සන ආලයක් සුන්දර කාලයක් ගෙවිලා යනවා මේ විනාඩියෙන්. ලස්සන සාරියක් අන්දලා මනාලේ ඉන්නවා බලාන උජාරුවෙන්. කාරණාව දැන් සතුටුම සරලයි මනාලයා අපේ මාර හැඩයි. මාර හැඩයි සුපිරි වැඩයි අපේ මනාලයා දැන් මාර හැඩයි. ඒ පැත්තක තිබ්බම ලස්සන ආලයක් අක්කට දැන් නම් බාරයි. හිත්වල අස්සම හීනක මංගල රැය අද සරු සාරයි. මං නම් ආයෙම යන්නෙම වත්තම පැත්තම ටික ටික කාලයි. පට්ටම වැඩෙක් අපි කරපුව දැන් නම් මාරයි. වේදනාව නැති කාලයක් ගෙවිලා ගියා. නොබිඳුනත් සෙනෙහසින් එක බැඳුණු සිත. ඔය දෙන්න හැඩයි ලස්සනයි දැන් මාර වැඩක්. මොන දෙකින් හරි දෙන්නට පතන හෙටක්. ලොක්කට අපි දුන්න සැර වදයක්. ලියන්න හිතුවා ඔබ බලන් පදයක්. හිත යටින් නිහරව මට අමුතු දුකක්. සිරාවට හිත පුරාවට මරු සතුටක්. ඒ ලස්සන දවසක් සුන්දර හවසක් ලොක්කා වන්දල පොර. පිස්සුම ඩයලොග් අපිටම හරියන දිනේෂ් කියන මේ පොර. සතුටට කියන්න වචන නෑ හිත යටින් කෑ මොර. පපුව හන්දියේ අතීත කතාව ආතල් විතරයි ජෝර. ලස්සන ආලය සුන්දර කාලය ගෙවිලා යනවා මේ විනාඩියෙන්. ලස්සන සාරියක් අන්දලා මනාලේ ඉන්නවා බලාන උජාරුවෙන්. කාරණාව දැන් සතුටුම.